අයිබෝන් සුබසක් යාළු හැමෝටම අයිබෝන් මේකේ තුලා ඉන්නේ Big Footer'ගේ YouTube channel එකත් එක්ක. ඉතින් මේක තමයි මගේ අලුත්ම YouTube channel එක. මම මේ YouTube channel එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලට computer එක සම්බන්ධව වැදගත් වෙන දේවල්, ඒ වගේම YouTube ගැන software review, විශේෂයෙන්ම login PC වලට දාගන්න පුළුවන් OS ගැන. ඉතින් අපි channel එකත් එක්ක එකතු වෙන්න කියලා ඕගොල්ලෝ හැමෝටම කියනවා. එහෙනම් අලුත් video එකකින් ඉක්මනටම හම්බ වෙමු.